අද අපි කතා කරන්න බලාපොරොත්තු වන්නේ ලේ මැඩිල්ලා හෙවත් බොයිස් රෆ් සයිඩ් ස්නේක් ගැනයි. මැඩිල්ලන් විශේෂ අතුරින් ඉතා අලංකාර එක් විශේෂයක් වන ලේ මැඩිල්ලා මුහුදු මටමේ සිට 350ක් 900ක් මීටර් තරම් වූ ප්‍රදේශවල ව්‍යාප්ත වී ඇත. රතු වර්ණයෙන් යුත් ශරීරයේ හේතුවෙන් ලේ මැඩිල්ලා යන නාමය ලැබී ඇති බව අපගේ විස්තවාසයයි. තෙතමනේ සහිත හියුමස් පස, දිරායන කොළ රොඩු කැඩේ, කොටන් ආදිය තුල දිවි ගෙවයි. තේ වතු හා වනාන්තර ආශ්‍රිතව සුලභව හමුවේ. මෙරට සර්පයන් පිළිබඳ පර්යේෂණ සිදු කළ උරග. විද්‍යාට ෆ්‍රැන්ක් වෝල් මහතාට අනුව මහනුවර ප්‍රදේශයන්ගේ වැඩි ගහනයක් දක්නට ඇත. කුඩා ප්‍රමාණයේ සිරුර සිලින්ඩරාකාර වන අතර පුෂ්ටියව සුමට කොරලවලින් වැසී පවතේ. හිස පැහැදිලිව ගෙලින් වෙන් වී නොමැත. අන් සියලු මැඩිල්ලන්ගේ මෙනේ හොඹුව උල් වූ හිසක් පිහිටයි. මෙම රේචාව මත කුඩා කළු පැහැ තිත්වැනි සලකුණු පෙළක් දිවයයි. ඇතැම් සතුන්ගේ මෙම තිත්පෙළට අමතරව ද්විපාර්ශවිකවද තිත්පෙළක් දක්නට ලැබේ. හිසේ අපර කොටසේ පුෂ්ටියව කළු පැහැ පුල්ලි දෙකක් දක්නට ඇය. මෙම පුල්ලි දෙකට මැදි වූ තවත් පුල්ලියක් හිස මැදට වන්නට පිහිටයි. උදරීය පැහැය ලා කහ හෝ රතු මිශ්‍ර ලා කහ පැහැයක් ගනී. ඇතැම් සතුන්ගේ පෞච්ච උදරීය කොරළ මත කළු පැහැ අක්‍රමවත් සලකුණු පිහිටයි. පිරිමි සතුන්ගේ ජම්බාලිය අසල කොරළවල ගැටිති වැනි නිරීම් පවතී. අර්ධ පාංශුවාසී විශේෂයක් වන ලේ මැඩිල්ලන්ගේ ප්‍රධාන ආහාරය ලෙස ගැඩවිලුන් ආහාරයට ගනී. අණ්ඩජතාව මගින් වර්ගයා බෝ කරන මෙම සතුන් වරකට බිචු දෙකත් එකපාර 10ත් අතර සංඛ්‍යාවක් දමයි. වැඩුණු සතෙක් 40 සෙන්ටිමීටර් තරම් දිගකින් යුක්ත වේ. ගැහැණු සතුන් පිරිමි සතුන්ට වඩා ශරීර ප්‍රමාණයෙන් විශාලය. තර්චනයක් දැනුණ විගස හිස තම ශරීරය තුල සඟවා නිසොල්මන්ව සිටින අයුරු නිරීක්ෂණය කොට ඇත. මෙරටට ආවේනික විශේෂයක් නිසාත් වන විනාශයේ හේතුවෙන් මොවුන්ගේ පරිසර පද්ධති අහිමි වයාම වැනි කරුණු. නිසාත් IUCN රතුදත්ත වාර්තාවේ අවදානම් එඩටු වල්නරබල් VU කාණ්ඩය යටතේ වර්ග කරයි. ලේ මැඩිල්ල සම්බන්ධ විශේෂ කරුණු. මෙරටට ආවේනික විශේෂයක් නිසාත් වන විනාශයේ හේතුවෙන් මොවුන්ගේ පරිසර පද්ධති අහිමි වයාම වැනි කරුණු. පළමුවරට විද්‍යාත්මකව විස්තර කරනු ලැබූ මැඩිල්ලන් විශේෂය වීම. ග්‍රීක බසින් බෙදියා වචන දෙකක් යොදා ගනිමින් විශේෂ මට්ටමේ නාමකරණය සිදු කොට ඇත. කෙටි යන තේරුම ඇති බ්‍රැචස් හා වල්ගය යන තේරුම ඇති ඔර්රොස්. මම හිතන්නේ ඔබට පැහැදිලි අවබෝධයක් ලැබුණා. අපි නැවතත් අලුත් වැඩසටහනකින් හමු වෙමු.